සුබ දවසක් හැමෝටම. අපි බයික් චොයිස් මෝටර්ස් මේ පාර ගෙනාවේ අපි මොකද්ද කියලා කියන්න ඕනේ නෑ, ඔයගොල්ලන් දන්නවනේ මේක 125M Discovery 125M 100M ඒ දෙකටම යන ටැංකිය තමයි අපි මේ පාර ගෙනාවේ. මේක ඔරිජිනල් ටැංකි එක. ඔරිජිනල් ටැංකිය ගෙනලා තියෙන්නේ. ඉතින් සෙට් එක බලන්න කොහොමද කියලා. ඔය තියෙන සෙට් එක ඔරිජිනල් ටැංකි එක. මේ තියෙන්නේ සෙට් එක. ටැංකිය එක බලන්න කොහොමද කියලා. ක්වොලිටිය ඉතින් ඉතින් වලින් බලන්න තියෙන්නේ තහඩුව පේනවනේ, මේක පේන්නේ නෑ ඇතුළ. අපි මේ වැල්ලුවට ලයිට් එකක් දාලා බලන්න ඕනේ. ඉතින් තහඩුව මෙතනින් බලා ගන්න කොහොමද කියලා. ඔය තියෙන ක්වොලිටිය මේ ඔක්කොම ඔරිජිනල් ටැංක්. මේකෙත් ලිමිට් ස්ටොක් එකක් තමයි තියෙන්නේ. මේක ඕන අය ඉන්නවා නම් කියන්න WhatsApp නම්බරේ දාලා තියන්නම්, ගානත් දාලා තියන්නම් නෝට් එකේම. ඒකත් බලන්න. ඕන අය ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. අපි මේක ගොඩක් කට්ටිය ඉල්ලලා හිටියා. අපි ඉල්ලපු 4-5 දෙනෙක් නම් දුන්නා. මේ වීඩියෝ එක දාන්නත් කලින් ඕඩර්, අපි පෝස්ට් කරන්නත් කලින් අපි දුන්නා බඩු ඉල්ලපු කට්ටියට. ඔන්න අනිත් අයට ඕන කට්ටිය ඉන්නවා නම් කියන්න මේ වීඩියෝ එක බලලා, අපි WhatsApp නම්බරේ දාලා තියන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්. මේවල කවුලිනුත් තියෙනවා අපි ගාව, සයිඩ් කප්, ටේල් පැනල්, හෙඩ්ලයිට් කවුලින්, හෙඩ්ලයිට් ඔය ඒවත් තියෙනවා. මේක Discovery 125M, 100M ඒ දෙකටම යනවා. මේකේ කලර්ස් එනවා. රෙඩ් කලර් එනවා, බ්ලැක් රෙඩ් එක එනවා, බ්ලැක් බ්ලූ ඒවත් එනවා. තව සති දෙක තුනක් වගේ ආයි ඔය එන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.